so freezing, so cold. Behold, frostbite they feeling. I could tear you apart or I could go heal them. Don't believe in fate, don't believe in ceilings. I just need a taste and my mind starts. ඉතින් මෙන්න මේ ෆෝන් දෙක. ඉතින් මේ ෆෝන් දෙකම ගැන කතා කරුත් ඉතින් ඔයාට ශ්‍රී ලංකාවේ ගොඩක්ම දුරට බජට් රේන්ජ් එකට සාපේක්ෂව normally දුරට mid rate වගේ price එකට ගන්න පුළුවන්. ඉතින් අපිට ගොඩක්ම ගන්න පුළුවන්කම තියෙන මේ ෆෝන් දෙකම බජට් රේන්ජ් එකට තමයි අයිති වෙන්නේ. ඒ වගේම තමයි මේ ෆෝන් දෙකේ තියෙන අතර වෙනස කොහොමද කියන එක ගැන ඔයාට idea එකක් ගන්න පුළුවන්. ඉතින් ඔයාට මේ වෙනකින් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ Samsung Galaxy A22 එක සහ A22 5G smartphone දෙකේ තියෙන අතර වෙනස කොහොමද කියන එක ගැන specifications video එක. ඒ වගේම තමයි ඉතින් ඔයාට වීඩියෝ එක අවසානයේ ශ්‍රී ලංකන් average price දැනුවත් කරන්න මොන වගේ ගානකද මේ ෆෝන් දෙකේ price දෙක ලංකාවේ කොහොමද තියෙන්නේ කියන එක ගැන. හරි ඉතින් වෙල්කම් ටු විසාබ් YouTube channel. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මේ YouTube channel අලුත් කෙනා විසාබ් YouTube channel එක subscribe කරන්න. ඉතින් මුලින්ම ෆෝන් දෙකේම design එක සහ body material එක ගැන කතා කරලා ඔයාට glass front එකක් සහිතව back side එකක් තමයි ඉතින් ඔයාට back side එකෙන් ගන්න පුළුවන්කම තියෙන ෆෝන් දෙකේම. සහ ඒ වගේම තමයි ඉතින් ඔයාට plastic frame එකක් සහ plastic back side එකක් තමයි ෆෝන් දෙකේම අපිට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ෆෝන් දෙකේ camera setup එක. ඉතින් camera setup එක ගැන කතා කරලා ඔයාට quad camera option එකක් A22 එකේ ගන්න පුළුවන්. A22 5G එකේ තියෙන ඔයාට triple camera option එකක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන fast light එක සහිතව. ඉතින් back side එක ගැන ලොකුවට වර්ණනා කරන්න දෙයක් නැහැ. ඒ වගේම තමයි ෆෝන් එකේම gram අතින් ගත්තොත් ඔයාට ඉතින් A22 එක ඔයාට gram 186ක වගේ යුක්ත බරකින් තමයි ගන්න පුළුවන්කම තියෙන. ඒ වගේම තමයි A22 5G එක gram 203ක වගේ බරින් වැඩි device එකකට recommend කරගන්න පුළුවන්. thickness අගේ විදිහට ඔයාට A22 එකේ 8.4ක mm thickness අගයක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි A22 5G එක ඔයාට millimeters 9ක වගේ thickness අගයක් තමයි ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ෆෝන් දෙකේම දකුණු පැත්තේ frame එක ගැන කතා කරලා ඔයාට power button එක සහ volume up down button දෙක බලා ගන්න පුළුවන්කම තියෙන ෆෝන් දෙකේම එකම body material එකක් සහ එකම back design එකක් තමයි ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔයාට තියෙන ඒ වගේම තමයි ඉතින් ඔයාට fingerprint sensor එකක් එහෙම නැත්නම් side mount fingerprint sensor එකක් තමයි ඉතින් මේ device දෙකේම ගන්න පුළුවන්කම තියෙන්නේ. ෆෝන් දෙකේම one pad side එක ගැන කතා කරලා ඔයාට SIM tray එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාට SD card එකක් සහිතව SIM දෙකකින් යුක්තව ඉතින් මේ ෆෝන් දෙක පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන ෆෝන් දෙකටම. මත උඩ side එක ගැන කතා කරලා ඔයාට noise cancellation microphone එක බලා ගන්න පුළුවන්. ඉතින් device දෙකේම යට side එකේ ඔයාට speaker එක බලා ගන්න පුළුවන්කම තියෙන. ඒ වගේම තමයි type C port එක සහ main microphone එකට අමතරව 3.5 mm jack එක ෆෝන් දෙකේම අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. හරි ඉතින් ඔන්න ඔය දේවල් තමයි design එක සහ body material එක ගැන ඉතින් ඔයාලට ප්‍රධාන දේවල් ටික ඉතින් මෙන්න මේ ෆෝන් දෙකේම දැනුවත් කරන්න තියෙන්නේ. ඒ වගේම තමයි display එක. ඉතින් display එක ගැන කතා කරලා ඔයාට infinity U cutout එකෙන් ඔයාට A22 එක ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි infinity V cutout එකෙන් තමයි ඉතින් අපිට display එක A22 5G එකේ බලා ගන්න පුළුවන්කම තියෙන selfie කැමරාව සහිතව. ඉතින් ඒ වගේම තමයි display size වගේ resolution වගේ දේවල් ගැන කතා කරද්දී ඔයාට අඟල් 6.4ක ඩිස්ප්ලේ එකක් තමයි ඉතින් ඔයාලට A22 එකේ ගන්න පුළුවන්කම තියෙන. අඟල් 6.6ක ඉන්චස් අගයක් ඉතින් ඔයාලට A22 5G එකෙන් ගන්න පුළුවන්කම කියලා චුට්ටි වෙනසක් ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඩිස්ප්ලේ රෙසලූෂන් වගේ ක්වොලිටි වගේ දේවල් ගැන කතා කරත් ඔයාලට සුපර් AMOLED ඩිස්ප්ලේ එකක් ඉතින් ඔයාලට A22 එකේ ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට එතකොට A22 5G එකේ ගන්න පුළුවන්කම තියෙන TFT LCD ඩිස්ප්ලේ එකක් තමයි ඉතින් ඔයාලට 5G කනෙක්ෂන් එකේ තියෙන ඩිවයිස් එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් එතනත් ඔයාලට ලොකු ඇප් එකක් තියෙනවා. ඉතින් ඔයාලට හොඳ ඩිස්ප්ලේ එකක් විතර A22 එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට TFT ඩිස්ප්ලේ එකක් තමයි A22 5G එකේ ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි ෆෝන් දෙකේම ඔයාලට 90 Hz refresh rate එකක් ෆෝන් දෙකින්ම ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට ගොඩක්ම දුරට වැදගත් වෙන හොඳ refresh rate එකක් විතර ෆෝන් දෙකේම බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ෆෝන් දෙකේම ඔයාලට brightness ආගේ විදිහට ඔයාලට high CR nis brightness ආගේ ෆෝන් දෙකේම ගන්න පුළුවන්කම තියෙනවා. ඩිස්ප්ලේ අතින් ඔයාලට පොඩි පොඩි වෙනසක් කීමක් තියෙනවා. ඔයාලට මේ දෙකේම ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ෆෝන් දෙකේම screen body rate එක ගැන කතා කරත් ඔයාලට 84.3ක screen body rate එකක් ඔයාලට A22 එකේ බලා ගන්න පුළුවන්. A22 5G එකේ 82.3ක screen body rate එකක් තමයි එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ෆෝන් දෙකේ resolution ගැන කතා කරත් ඔයාලට ගොඩක්ම අඩු අගයක් තමයි ඉතින් ඔයාලට A22 එකේ ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි හොඳ අගයක් ඉතින් ඔයාලට සාමාන්‍ය අගයක් විදිහට ඔයාලට A22 5G එකේ බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට 720x1600ක පික්සල් අගයක් තමයි A22 එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. සහ ඒ වගේම තමයි ඉතින් ඔයාලට A22 5G එකෙන් 1080x2400ක පික්සල් අගයක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට ගොඩක්ම අඩු ඩිස්ප්ලේ එකක් තමයි ඉතින් ඔයාලට A22 එකේ බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. 20.9ක රේෂ් එකක් සහ 274ක PPI density එකක් A22 එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි A22 5G එකේ වාට 20.9 රේෂ් එකක් ඒකෙත් බලා ගන්න පුළුවන්. 399ක PPI density එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට A22 එකේ තියෙන Super AMOLED display එකක්. ඉතින් ඒ වගේම තමයි ඉතින් A22 5G එකේ තියෙන TFT display එකක්. ඉතින් ඔයා compare කරලා බලන්න හොඳ display එක කොහොමද කියන එක ගැන ගොඩක්ම දුරට Super AMOLED එක චුට්ටක් හොඳයි. ඒ වගේම තමයි pixel අතින් ඔයාලට
සාමාන්‍ය වාට A22 5G ගොඩක් දුරට පික්සල් අතින් වාට ගන්න පුළුවන්කම හැකියාවක් තියෙනවා. ඉතින් හොඳ ක්වොලිටියක් විදිහට. හරි ඉතින් ෆෝන් දෙකේම hardware. ඉතින් hardware ගැන කතා කරත් වාට ෆෝන් දෙකම Android 13 update එක ගන්න පුළුවන්කම හැකියාවක් තියෙනවා. වීඩියෝ බලන වෙලාව අනුව පුංචි වෙනසක් වෙන්න ඉඩ තියෙනවා. ඒ වගේම තමයි One UI 5 version එකෙන් සහ ඉතින් වාට One UI core version එකෙන් වාට A22 5G එක බල ගන්න පුළුවන්කම හැකියාවක් තියෙනවා. සාමාන්‍ය ගොඩක් දුරට ලංකාවේ බජට් රේන්ජ් එකට තමයි මේ ෆෝන් දෙකම අයිති වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි මම අනිවාර්යයෙන්ම වෙන්න මේ YouTube channel අලුත් කියන විසාබ YouTube channel එක subscribe කරන්න. ඉතින් මේ ෆෝන් දෙකේ chipset එක විතරට ගොඩක්ම අඩු වගයකින් තියෙන සාමාන්‍ය බජට් රේන්ජ් එකට අයිති වෙන chipset දෙක තමයි device දෙකම ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් වාට මේ ෆෝන් දෙකේම තියෙන chipset එක ගැන කතා කරත් වාට A22 එකේ තියෙන්නේ MediaTek Helio G18 12 nanometer chipset එකක්. ඒ වගේම තමයි වාට A22 5G එකේ තියෙන්නේ MediaTek Dimensity 700 එක 7 nanometer chipset එකක් තමයි වාට මේකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ 5G connection එක තියෙන device එක. සාමාන්‍යයෙන් game වලට ගොඩක්ම දුරට සාමාන්‍ය විදිහට play කරන්න පුළුවන්කම හැකියාවක් තියෙනවා. මොකද ඉතින් low වගේ graphic වලින් තමයි ඉතින් normal විදිහට වාට game වගේ play කරන්න පුළුවන්කම හැකියාවක් තියෙන. නමුත් වාට හොඳ refresh rate එකක් මේ device දෙකෙම ගන්න පුළුවන්කම හැකියාවක් තියෙනවා. සාමාන්‍ය විදිහට වාට game play කරගන්න පුළුවන්කම හැකියාවක් තියෙනවා. නමුත් වාට recommend කරන්නේ high quality වගේ game play කරන්න පුළුවන්කම තියෙනවා කියලා මෙන්න මේ device දෙකෙම ඇත්තටම බෑ. ඉතින් ඒ වගේම තමයි ඉතින් වාට CPU එක විදිහට octa-core CPU දෙකක් තමයි ෆෝන් දෙකෙම ගලා ගන්න පුළුවන්කම තියෙන්නේ. A22 එකේ octa-core 2x 2.0 GHz core එකක් සහ වාට A22 5G එකේ octa-core 2x 2.2 GHz core version එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. GPU එක විදිහට වාට A22 එකේ Mali G52 MC2 version එකෙන් සහ A22 5G එකේ වාට Mali G57 MC2 version එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ ෆෝන් දෙකටම අදාළ වාට කලර්ස් 4කින් ෆෝන් දෙකම වාට ගන්න පුළුවන්කම තියෙනවා. හරි ඉතින් ෆෝන් දෙකේම ඉන්ටර්නල් ස්ටෝරේජ් ගැන සහ ඉතින් වාට RAM ගැන කතා කරත් වාට SD කාඩ් එකක් ඉතින් ෆෝන් දෙකම අමතරව පාවිච්චි කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඉතින් වාට එකම RAM එකකින් සහ එකම ස්ටෝරේජ් එකකින් සහ ෆෝන් දෙකම එකම ස්ටෝරේජ් කැපැසිටි එකකින් තමයි ෆෝන් දෙකම වාට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් වාට 4GB RAM සහ 6GB RAM වලින් තමයි device දෙකම බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. 4GB RAM එකත් එක්කම 64GB ඉන්ටර්නල් ස්ටෝරේජ් එකක් සහ 4GB RAM එකත් එක්කම 128GB ස්ටෝරේජ් එකක් සහ 6GB RAM එකක් එක්ක වාට 128GB ස්ටෝරේජ් එක බලා ගන්න පුළුවන්කම තියෙන ෆෝන් දෙකටම එකම කැපැසිටි එකක් විදිහට තමයි ගන්න පුළුවන්කම තියෙන්නේ. හරි ඉතින් කැමරා සෙටප් දෙක. ඉතින් කැමරා සෙටප් දෙක ගැන කතා කරත් වාට quad camera option එකක් A22 එකේ ගන්න පුළුවන්. ඒකෝට triple camera option එකක් තමයි ඉතින් වාට A22 5G එකේ බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් අපිට A22 එකේ කැමරා සෙටප් එක ගැන කතා කරොත් ඉතින් වාට OIS megapixel 48ක f1.8 වලින් wide lens එකක් තමයි ප්‍රධාන කැමරාව බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි ultra wide megapixel 8ක f2.2 ultra wide lens එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි megapixel 2ක f2.2 macro lens එකක් සහ megapixel දෙකක f2.4 depth sensor එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් වාට triple camera option එකක් තියෙන A22 5G එකේ කැමරා setup එක ගැන කතා කරොත් megapixel 48ක f1.8 වලින් wide lens එකක් තමයි ඉතින් වාට මෙන්න මේ කැමරාවෙත් බලා ගන්න පුළුවන්කම තියෙන එකම කැමරා setup දෙකක් තමයි ප්‍රධාන කැමරා lenses එක ගන්න පුළුවන්කම තියෙන. ඒ වගේම තමයි megapixel 5ක f2.2 ultra wide lens එකක් සහ megapixel 2ක f2.4 depth sensor එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් වාට වෙන වෙනම features කීපයක් තමයි ෆෝන් දෙකෙම ගන්න පුළුවන්කම තියෙන්නේ. හරි ඉතින් video recording. ඉතින් video recording ගැන කතා කරත් වාට A22 එකේ ගන්න පුළුවන්කම තියෙන්නේ 180p 30fps දක්වා video quality එකක් තමයි ගන්න පුළුවන්කම තියෙන්නේ. සාමාන්‍ය mid range price එකට වගේ ආයි තියෙනවා නම් අඩුම 4K එකක් තියෙන්න ඕනේ. ඉතින් වාට මේක ගොඩක් දුර budget වගේ range එකට තමයි ඉතින් device දෙකම ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි ඉතින් වාට A22 5G එකේ තියෙන්නේ 1152 30fps video quality එකක් තමයි මේ phone එකේ වාට ගන්න පුළුවන්කම තියෙන්නේ A22 5G එකේ. ඉතින් selfie cam එක. ඉතින් selfie cam එක ගැන කතා කරත් වාට A22 එකේ megapixel 13ක f2.2 wide lens එක තමයි ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට A22 5G එකේ megapixel 8ක f2.0 wide lens එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මට පුංචි වෙනසක් එතනින් බලා ගන්න පුළුවන්. ඉතින් video recording ගැන කතා කරත් වාට selfie cam එකේ ඉතින් වාට එකම quality එකක් තමයි ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් 180p 30fps දක්වා video quality එකක් ගන්න පුළුවන්කම කියාව තියෙනවා. තව features කීපයක් සහිතව lenses දෙකේම. ඉතින් ඒ වගේම තමයි ඉතින් වාට face ID විපාසුකම සහ side mount fingerprint sensors දෙකක් තමයි device දෙකේම ගන්න පුළුවන්කම තියෙනවා. වාට fast බලා ගන්න පුළුවන්. අතරව ඉතින් වාට accelerometer එක driver sensor එක සහ proximity sensor එකට අමතරව වාට compare sensor එක device දෙකේම ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මේ YouTube channel අලුත් කෙනා විසාබ YouTube channel එක subscribe කරන්න. ඉතින් ඔන්න ඔය දේවල් තමයි phone දෙකේම තියෙන අතර වෙනස ගැන ප්‍රධාන details ටික දැනුවත් කරන්න තියෙන්නේ. ඉතින් ප්‍රධාන කියන්නේ අනිවාර්යයෙන්ම battery capacity ගැන උනන්දුවක් දක්වන්න ඕනේ. ඉතින් මේ phone දෙකේම battery capacity ගැන කතා කරත් වාට ඉතින් milliamp power 5000 ක battery capacity එකක් තමයි device දෙකේම වාට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි 15 volt fast charging ගන්න පුළුවන්කම තියෙනවා. 15 volt fast charging තමයි device දෙකේම වාට charging speed එක විතර ගන්න පුළුවන්කම තියෙන්නේ.
තියෙන්නේ. ඉතින් එකම අගයක් තමයි ෆෝන් දෙකේම වාට බැටරි කැපැසිටි අගෙන් ගන්න පුළුවන්කම තියෙන ස්පීඩ් එක උනත් ඉතින් වාට එකම අගයක් ගන්න පුළුවන්කම තියෙනවා. හරි ඉතින් ඔන්න ඔය දේවල් තමයි ෆෝන් දෙකේම වාට ප්‍රධානම ඩීටේල්ස් ටික ඉතින් වාට දැනුවත් කරන්න තියෙන මේ ෆෝන් දෙකේ තියෙන අතර වෙනස කොහොමද කියන එක ගැන චිප්සෙට් එක වෙනස්, ඒතකොට ඩිස්ප්ලේ එක වෙනස්. ඉතින් වාට ක්වොලිටි වගේ දේවල් ගොඩක්ම වෙනසින්කින් තමයි ගන්න පුළුවන්කම තියෙන. ඉතින් එකම රිවර් රේට් එකක් ගන්න පුළුවන්කම තියෙන. ඒ වගේම තමයි quad camera option එකක් A22 එකේ ගන්න පුළුවන්. triple camera option එකක් තමයි ඉතින් වාට A22 5G එකේ ගන්න පුළුවන්කම තියෙන. ඉතින් 5G එකේ තියෙන ලොකු වෙනසක් නැහැ ෆෝන් දෙකේම. ඉතින් ෆෝන් දෙකේම ප්‍රයිස් එක. ඉතින් ප්‍රයිස් දෙක ගැන කතා කරද්දී වාට මෙතන ID එකක් දෙන්නේ ශ්‍රී ලංකාවේ ප්‍රශ්න තියෙද්දි වගේ තිබ්බ ප්‍රයිස් එක නෙවෙයි. ඉතින් වාට මෙතන බලා ගන්න පුළුවන්කම තියෙන පරණ ප්‍රයිස් එක. ඉතින් පරණ ප්‍රයිස් එකත් එක තමයි ඉතින් වාට ID එකක් ගන්න පුළුවන්කම තියෙන. ඉතින් මේ ෆෝන් දෙකම ශ්‍රී ලංකාවේ වාට බජට් රේන්ජ් එකට වගේ ගොඩක් දුරට ගන්න පුළුවන්කම තියෙන සාමාන්‍ය මිඩ් රේන්ජ් වගේ ප්‍රයිස් එකකට තමයි ගොඩක්ම ගාවින් යන්නේ. ඒ වගේම තමයි ප්‍රයිස් එක විදිහට වාට රුපියල් 44900 වගේ ප්‍රයිස් එකකට තමයි A22 එක ගන්න පුළුවන්කම තියෙන. A22 5G එක 51500 වගේ තමයි එතන බලා ගන්න පුළුවන්කම තියෙනවාට පරණ ප්‍රයිස් එක ID එකක් ගන්න පුළුවන්කම තියෙන්නේ. හරි ඉතින් ඔන්න ඔය දේවල් තමයි ෆෝන් දෙකේම තියෙන ඩීටේල්ස් ගැන. ඉතින් වාට ප්‍රධාන දේවල් ටික ID එකක් ගන්න පුළුවන්කම තියෙන. මම හිතනවා ID එකක් ගත්තා නම් අනිවාර්යයෙන් ලයික් එකක් දාලා ඉතින් මම කමෙන්ට් එකක් දාන්න. ඉතින් අනිවාර්යයෙන් මෙන්න මේ YouTube channel අලුත් කෙනා subscribe කරලා channel එකට සම්බන්ධ වෙන්න. ඉතින් තවත් සුප්‍රීම ෆෝන් රීඩියෝ එකකින් ඉතින් අපිට මුසන්න දෙපිටයි පරිස්සමෙන්ම ඉන්න